आई बॉन्ग के विजा यूट्यूब चैनल के इलांग वीडियो के टॉगल सीलु दिनाम साधरें पिलिगान्नो अदा भी कथा करने अन्ने खालिंग वीडियो के कथा कर वो के मीन क्लस्टरिंग के प्रैक्टिकल एग्जांपल ले काक खालिंग वीडियो के बेलु ने था मेतना कार्ड देके तीन ओगला डे वीडियो के बालने पुला मंगे ये कथा करा क्लस्टर साइज से के अन्ने मुकाद आप इटा हर गले पे ना क्लस्टर साइज से काफी डिफाइन करा करने को हम दे ये ते कम एल्बो मेथड डे का सिल्युएट कोएफिशिएंट का ये ना एटी का बाला ला अदर वीडियो के टा सेट करना ඒත් එක්කම ඔයගලන්ට කියන්න ඕන අපි විසාඩ් ඇකඩමි කියලා ඉන්ස්ටිටියුට් එකක් පටන් ගත්ත කලුතර එතන දැනට අපේ Java application development, mobile application development, web application development වගේ advanced courses කීපයක් තියෙනවා. ඒත් එක්කම 6 වසර ඉඳලා 9 වසර වෙනකන් ඉස්කෝලේ යන නංගිල මල්ලලත් එතන courses කීපයක් තියෙනවා. ඔයගලන්ට software development ගැන ඉගෙන ගන්න fashion එකක් තියෙනවා නම් visaadacademy.lk එකට ගිහිල්ලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. හරි අපි දැන් එක්සැම්පල් එකක් ගැන කතා කරමු. ඒකෙදි මම පාවිච්චි කරනවා iris data set එක. ඒක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් scikit-learn library එක ඇතුලේ තියෙනවා data sets වලින්. එතකොට මේ data set use කරලා ඔයාලට මේ iris data set එක load කරගන්න පුළුවන්. iris data set එක කියලා කියන්නේ මෙන්න මෙහෙම iris කියලා මලක් තියෙනවා. මේ මලේ ප්‍රති वल डेटा तमें अभी इतने कथा करें इतने सेपल अंड पेट्रल की मेके क्यी दिखा मे माले इतकोट मिन्नमे कोटसे मिन्नमे कोटसे डेटा यूज अभी पुलवा मे मल क्लस्टर करें इतकोट मेक क्लस्टर करना की मे मले वर्ग तुनाती इतकोट उगलांट पेन इतने मे मले वर्ग तुनाती ये वर्ग तुने मिन्नमे सेपल सह पेटल के तीन दिग्ग सह पाल विनकोट अभी मिथन पावच मेके विद्यकाय हईट से पेल के विद्यकाय हईटा इवागे पेटल के विद्यकाय हईटा इतकोट मे हमेकम डेटमें इतकोट एक डेटर पास एक फीचर्स हतरा से पेल के विद्यकाय हईट सह पेटल के विद्य हईट उन्नोय डेटम अभी गाने इतकोट अभी टेक लोड करना पुलवा मेतना scikit-learn लगे अभी मुलिम लोड करना डेटा सैट्स इतको डेटा सैट्स अतुलेना मे लोड iris की ना डेटा सैट अभी टेकिंग लोड करना पुलवा इट मत मेतन लोड करना अभी के मीन क्लस्टर करना मोडल अदाने वे मे क्लस्टर की अभी scikit-learn लगे मे नंपाई की अभी अभी प्रधान आवश्यक मशीन लर्निंग वाले अभी पाँच लाइब्रेरी का ऑपरेशन ऐसे मैथमेटिकल ऑपरेशन मेट्रिक्स कैलकुलेशन आगे देवल गीता में लेसी करना पुलवा इतकोट मेनमे विधिया वोलंट मे मेतन डेटा सैट लोड करना मम एक्सल ये iris डेटा सैटना डेटा टीका गण्डवा वाई बल्ट मम गए टागट टागट इतको मे मल लेबल मैं मेक मे मल वर्ग तूने कोकट दिन कम मे लेबल इतना मम मेके षे प्रिंट करना मे एक्स की अने के इतना अब डेटा एक्सी पणहत्न एक अभी डेटा पाइंट एक्सी पणहत्न एक् हतर का आने अरे कथा कर मेन मेके दिगई पल्लाई से पेम पेटल के दिगई पल्लाई उन्नो हतर तम मे मे हतर इवागे कसी पा कपिल डेटा तीन इतकोट मम्मी मुल पह प्रिंट करना इतकोट पेन मे तीन ये डेटा टीक मल पहकटादाल इट पास मैं वाइट प्रिंट कर पास पेन बिंदु एक् दिखा दी मेन मे वर्ग तूनट मेहमे वर्ग तूनट मेके बिंदु एक् दिखा दी अपिल मेम तुना तीन इतकोट केमी ने अभी मे मल लेबल आवश्यक है मुखद अभी मिथन दी अनसूपरवाइज लर्निंग टेक्निक यूज इतकोट अभी चूदा मे एक्स डेटा टी यूज मे मलगर पास एक कोई क्लस्टर अभी एन की आगे क्लस्टर का बेस्ट मेशन की आगे एक पाच करना एलबम तक सह सिलुएट कोएफिशिएंट एदान मम कलिंग वीडियो के कथा कर हर इतकोट मे के मीन मोडल का कथा करना बोली फंशन पाच करना एक मोबल यागत्ते इतकोट मम्मी इतने पाच करें scikit-learn लगे क्लास्टर की लाइब्रेरी अतना मे के मीन की क्लास ఒకలంట మెతనేది పేనో మే scikit-learn లాగే కేమీన్ ఇంప్లిమెంటేషన్ నికే డాక్యుమెంటేషన్ నిగా ఇతకోట
මෙතන අපි මේක තමයි අපි යූස් කරන්න අපේ මොඩල් එක හදාගන්න මෙතනදී අපි පාස් කරන්න ඕන පැරාමීටර් සෙට් එකක් තියෙනවා එතකොට මේ ඔක්කොටම ඩිෆෝල්ට් වැලියු තියෙවෙ සෙට් කරලා තමයි තියෙන්නේ එතකොට මේකේ ඩිෆෝල්ට් ක්ලස්ටර් සයිස් එක 8ක් කියලා තමයි දීලා තින්නේ ඊට පස්සේ ওই විදිහට මෙතන පැරාමීටර් සෙට් එකක් තියෙනවා අපි කතා කරමු මේ කීපයක් ගැන මෙතනදී ප්‍රධාන වශයෙන් මම කලින් වීඩියෝ එකේද කතා කරා පැරාමීටර්ස් තුනක් තමයි අපිට වැදගත් වෙන්නේ ඒක තමයි number of clusters ඊට පස්සේ सीड इनीशियल एंड्रॉइड पोजिशन का मैक्सीम हईट्रेशन का इतना मुड़म अभी एंड क्लस्टर्स की लखनने नंबर ऑफ क्लस्टर्स कमी फास्ट इलाट मे इनिट की लखनने सेंट्रॉइड इनीशियलाइज करना अभी यूज का ఫంక్షన్ నెక్ కొన్నం අපිට මෙතනට పాస్ කරන්න පුළුවන් නැත්නම් මෙන්න මේ కోలబల్ එක විදිහට අපිට ఫంక్షన్ నెక్ పాస్ කරන්න පුළුවන් අපේ కస్టమ్ ఫంక్షన్ నెక్ එහෙම නැත්නම් මේගොල්ලන්ගේ මේ డిఫాల్ట్ එක මේ కేమిన్ ప్లస్ ప్లస్ කියලා මේක දුන්නට පස්සේ ඒගොල්ලන්ගේ డిఫాల్ట్ එක වැඩ කරනවා ඒ డిఫాల్ట్ එක කිසිම ఇష్యూ එකක් නැහැ මොකද මේ මේක සෑහෙන හොඳට වැඩ කරන టెక్నిక్ එකක් ඊට පස්සේ අපිට මෙතනදී දෙන්න පුළුවන් ఇనిట్ කියලා එතකොට මේ ఎన్ ఇనిట్ කියලා කියන්නේ මේ ඇල්ගොරිතම් එක ඩිෆරන්ට් සෙන්ට්‍රොයිඩ් වලට කීපාරක් රන් වෙන්න ඕනද කියන එක. ඒ කියන්නේ අපි කතා කරා කලින් වීඩියෝ එකේදී අර ඇල්ගොරිතම් එකේ සෙන්ට්‍රොයිඩ් හරියට පොසිෂන් වුනේ නැති වුණොත් පළවෙනි අවස්ථාවේදී මේකේ අපිට හරියට ක්ලස්ටර් වෙන්නේ නැහැ. ඒකෙන් හින්දා මෙයා මේ නැවත නැවත වාරක් මේක රන් කරනවා. එතකොට අන්න ඒ කොච්චර වාරක් මේක රන් වෙන්න ඕනද කියන එක අපිට මේ इनिट वाली डिफाइन करना पुल एक मैक्सीम हईड्रेशन के पटो मैक्सीम हईड्रेशन कीलिए इकम डेटा सैट अभी अलग्रिदम फीट की पार मेगा ट्रेन करना इतकोट अभी मे मैक्सीम हईड्रेशन तुनसी दुनो थी मे अपे डेटा सैट तुनसी पार मेकट हईट्रेट इकम डेटा सैट तुनसी पार मे अलग्रिदम फीट कर रन करना එතකොට මේ ඉනිට් එක 10 දුන්නට පස්සේ ඒ අවස්ථාවවලදී මේක 10 වතාවක් සෙන්ට්‍රොයිඩ් එක එක විදිහට වෙනස් කර කර මෙයා ට්‍රේන් කරලා බෙස්ම අවස්ථාව තමයි ගන්නෙ. ඊට පස්සේ මෙතන මේ යට තියෙනවා තව පැරාමීටර්ස් කීපයක් ඕගොල්ලෝ එක කියවලා බලන්න. ඒක නම් එහෙම ලකුවටම වැදගත් වෙන දේවල් නෑ. උනට ඕගොල්ලන්ගේ ඇල්ගොරිතම් එකේ පර්ෆෝමන්ස් ඕගොල්ලන්ට ගොඩක් ඕන නම් ඕගොල්ලන්ට මේ පැරාමීටර්ස් උත් කියවලා ඒවා ටියුන් කරගන්න ඕන වෙයි. ओगलांगे यूज के अणु इतने मट पुलव एक यूज के एक मट पास करना मट अवश्य के मीन मॉडल के क्लस्टर्स की तीन इवागेम एक मैक्सीम हईट्रेशन का मैं पास करना ఏదిగా పాస్ కల్లా మట కే మీన్ మోడల్ ఎక్క హదా గన్న పులువా మే తీన్న ఏక ఎదకొడ ఇట పస్సే ఏక మట ఫిట్ కర గన్న పులువా మగే మెన్న మే ఎక్స్ ఫీచర్స్ టిక యూస్ కల్లా ఎదకొడ మ మే మగే ఫంక్షన్ ఎక్కడ పాస్ కయాన్ని మే ఫీచర్స్ టికై ఏ కియాన్ని మే మెన్న మే ఎక్స్ వాల్యూస్ టిక సహా ఏకే క్లస్టర్స్ కియా తీనొనొద కియనగ ఏ కియాన్ని కే వాల్యూ ఎక ఓయ్ దేక పాస్ కల్లా మమ మే మగే కే మీన్ మోడల్ ఎక్క హదా గన్నవ ఏక ఇట పస్సే ఫిట్ కరనవ మగే फीचर वेरियबल्स यूज करला इट पास मम एक रिटर्न करना क्लस्टर का सह एक आप लेबल टीका ट्रेन उन्ना पास एक प्रेडिक्ट करना लेबल टीका तम मे क्लस्टर्स की लगे इट पास मैं मेकनी के एम की लगे मे मोडल अभी फिट कर दागे तम मे फंशन करानी इट पास मम कर मोम क्लस्टर सैज से देखे अट वेनकाल इतकोट मे टू टू नईन के लिए इतक देख इंदा अट वेनकाल अभी क्लस्टर सैज से मेके चेज कर चेज कर मेतन दिवे मेन मे के मीन मगे फंशन गट क्लस्टर सैज से देखे अट वेनकाल मारवि मेतनी कॉल इतकोट नंबर इतकोट नंबर ऑफ क्लस्टर्स इतना नंबर ऑफ क्लस्टर्स देखे अटैन कल्याण फीचर्स टीका एक्स की अला डिफाइन कर फीचर्स मेतनी एक हतर हतना एक पॉइंट हतर पास हतर वे एक पण हतना वेटिक अभी हम दिशा मे फंक्शन पास करना के मीन ऑब्जेक्ट एक मॉडल सह अपे लेबल टीका मैं तेने रिटर्न है ना।
ඊට පස්සේ අපිට අවශ්‍යයි මේකේ එල්බෝ graph එක ඇඳගන්න. එතකොට මම මෙතනදී මෙන්න මේ විදියට මට මේකේ distortion එක ගන්න පුළුවන් කොච්චරද කියලා. එතකොට මම මේක මෙන්න මෙහෙම array එකට දාගන්නවා. මේක දාගත්තට පස්සේ ඊට පස්සේ මෙතන මම k-mean model එකත් මගේ array එකට දාගන්නවා. ඒක අපිට පල්ලැහැදි පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔය විදියට ගත්තට පස්සේ මම මේක plot කරගන්නවා මගේ distortion එක. ඒ කියන්නේ මගේ මේ model වල තියෙන distortion එක සහ මේකේ number of clusters. ඔය දෙක අතර මම මේක මෙහෙම plot කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා මේක මෙහෙම ඇවිල්ලා මෙතනින් ඔහොම ගිහිල්ලා දෙනවා. ඒ කියන්නේ elbow method එකේ අපේ elbow shape එක තියෙන්නේ මෙන්න මේ තුන කියන තැන තමයි. එතකොට ඔයගලන්ට තේරෙනවා මේ එතකොට අපිට මේ elbow method එක use කරලා මේකේ cluster size එක, ඒ කියන්නේ best matching clusters ගන්න අපිට තුනක් කියලා මේ define කරගන්න පුළුවන්. හරි අපි බලමු ඊළඟට මේ silhouette coefficient එක කොහොමද අඳගන්නේ කියලා. එතනදී ඔයගලන්ට පේනවා මම මෙතනදී පාවිච්චි කරලා තියෙනවා silhouette score සහ silhouette sample කියලා ක්ලාසස් දෙකක්. ඒ දෙකම තියෙන්නේ මේ scikit-learn ලාගේ matrix කියන library එක ඇතුලේ. එතකොට මෙතනදී මම මේ silhouette score එක අරගෙන තියෙනවා සියලුම model වල labels use කරලා. එතකොට මෙන්න මේ විදිහට අපිට ඒක ගන්න පුළුවන්. මෙතන array එකක් තමයි return වෙන්නේ. එතකොට මෙතන තියෙනවා silhouette scores ටික. මේ මෙතන තියෙන average එක තමයි අපි මේ graph කරලා තියෙන්නේ. ඒ කියන්නේ cluster size එක දෙකුණාට පස්සේ silhouette scores වල average values තමයි මේ graph එකේ යන්නේ. එතකොට මම කතා කරා මේ silhouette score එක තියෙන්නේ -1 සහ +1 අතර. එතකොට මේකේ +1 වෙනකොට තමයි හොඳම cluster එකක් define වෙලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. -1 වලට යනකොට, ඒ කියන්නේ අඩුම ගානේ බිඳුවෙන් අඩු වෙනකොට ඒකේ cluster එක හරියට define වෙලා නැහැ. කියන්නේ clusters ගන්න වැරදි කියලා තමයි අපිට කියන්න පුළුවන්. දැන් මෙතනදී ඔයගලට පේනවා වැඩිපුරම අගයක් තියෙන්නේ දෙකේදී, ඊට පස්සේ තුනේදී, ඊට පස්සේ ඔහොමම අඩු වෙ යනවා. එතකොට අපිට මේ elbow එකේ පේනවා දෙකේදී තියෙන distortion එක ගොඩක්ම වැඩි, තුනේදී තමයි distortion එක අඩු. දැන් මෙතනදී පේනවා තුනේදී මේකේ value එක +0.55, ඒ කියන්නේ සාමාන්‍ය හොඳ අගයක තියෙනවා. ඒ දෙකම එතකොට මේ graph දෙකම අපිට consider කරලා කියන්න පුළුවන් මේකේ best matching clusters ගන්න තුනයි කියලා. එතකොට ඇත්තටමත් අපි දන්නවා මේකේ clusters 3යි තියෙනවනේ. මොකද අපි ළඟ මෙහෙම මල් වර්ග 3යි තියෙන. එතකොට අනිවාර්යයෙන්ම අපිට මේ clusters 3කට තමයි කඩන්න පුළුවන්. එතකොට මේ data set එක පාවිච්චි කරලා පස්සෙත් අපිට ඒ result එකම හම්බලා තියෙනවා. ඒ කියන්නේ අපිට නිගමනයකට එන්න පුළුවන් මේකේ අපි use කරපු මේ features use කළා අපිට මේ මල් ටික ඇත්තටම cluster කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මේ features ඇත්තටම significant features. අපි ෆීචර්ස් වල සිග්නිෆිකන්සි එක හොයන විදිය ගැන අපි ඉස්සරහ වීඩියෝ එකේදී කතා කරමු. හරි, ඊට පස්සේ අපිට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට කැල්කියුලේට් කරගන්න පුළුවන්. අර මං ගියසදී කතා කරා ඉන්ඩිවිජුවල් ඩේටා පොයින්ට් වල කොහොමද සිලුවේට් වැලියු එක වෙනස් වෙන්නේ කියලා. ඔන්නෝක කැල්කියුලේට් කරගන්න එක තමයි මෙතනදී කරලා තියෙන්නේ. එතකොට මෙතනදී ඔයගලන්ට පේනවා cluster size එක දෙක වුණාට පස්සේ individual data point වල කොහොමද වෙනස් වෙන්නේ. cluster size එක 3 වුණාම, 4 වුණාම, 5 වුණාම කොහොම වුණා වෙනස් වෙන විදිය. ඒත් එක්කම මේ පැත්තේ මම අරගෙන තියෙන්නේ feature 1 එක සහ feature 2 එක විතරයි. මොකද අපිට මෙතනදී පෙන්වන්න පුළුවන් 2D space එක සහ 3D space එක විතරයි මේ වගේ අපිට visualize කරන්න පුළුවන්. ඊට අමතරව features අපි හිතන්නකෝ දැන් මේ අවස්ථාවේ features 4ක් තියෙනවා. එතකොට අපේ dimensionality එක 4යි. එතකොට අපිට 4D එකක් visualize කරන්න බෑ. මම මෙතනදී ඒකෙන් හින්දා feature 1 එක සහ feature 2 එකත් එක්ක මේකේ clusters වෙනස් වෙන විදිය තමයි මෙතන දක්වලා තියෙන්නේ. හරි, එතකොට මෙතනදී වෙන්නේ අර අපි කතා කරපු මෙන්න මේ silhouette coefficient ටික අඳින එක. ඔයගලන්ට පේනවා මම cluster size මෙහෙම දෙකේ ඉඳලා 6 වෙනකන් තමයි මෙතන select කරගෙන තින්නේ. ඊට පස්සේ මම මේ for loop එක මේ cluster size දෙකේ ඉඳලා 6 වෙනකන් යනකොට මේ silhouette coefficient එකේ මේ value එක, ඒ කියන්නේ individual data point වල values ටික ගන්න එක තමයි මෙතනින් කරලා තින්නේ. එතකොට එතනදී අපි මුලින්ම කරන්නේ අපේ model එක k-mean model එක මෙතනදී ආපෝ ඩිෆයින් කරගන්න. මම කලින් පාවිච්චි කරපු මොඩල් එක නෙමෙයි මෙතනදී පාවිච්චි කරන්නේ. ආපෝ අලුතෙන් k-mean මොඩල් එකක් හදනවා.
එතකොට මම මේ තැනදී කේමින් මොඩල් එකට මගේ ක්ලස්ටර් සයිස් එක පාස් කළා ඒත් එක්කම මෙතනදී මේ random state එක කියලා කියන්නේ අපේ පළවෙනි අවස්ථාවේදී කොහොම කතා කරා අර අපේ සෙන්ට්‍රොයිඩ් කොතනද පොසිෂන් වෙලා තියෙන්න ඕනේ කියලා අන්න එතන ඒක සඳහා තමයි අපි මේ random state එක දෙන්නේ. එතකොට මම මේ cluster size එකයි random state එකයි මෙතන ඕනනම් අපිට max iteration ගන්න දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක දුන්න තුනදී මේකේ default value එක යා ගන්නවා. එතකොට ඒක දීලා ආපහු මම මේ kmin ක්ලස්ටර් එක හදා ගන්නවා. එතකොට ඒක 2 3 4 5 6 කියන ක්ලස්ටර් සයිස් 2 ඉඳලා 6 වෙනකන් තමයි මෙතනදී හදාගන්නේ. එතකොට ඒක හදාගත්තට පස්සේ ආපහු මම ක්ලස්ටර් ලේබර්ස් ටික මෙතන මේකට සයින් කර ගන්නවා. අපි මෙතන මේ අපේ මොඩල් එකට මේක ෆිට් කරලා අපි data පාවිච්චි කරලා ඊළඟට මම මේක average ටික ගන්නවා silhouette score එක යූස් කරලා scikit-learn ලගේ. ඊට පස්සේ මෙතනදී අපිට silhouette sample කියන එක යූස් කරලා ගන්න පුළුවන් මෙන්න මේ individual data point වල තියෙන silhouette score ටික මේ silhouette score එකෙන් එන්නේ average එක. එතකොට ඒක යූස් කරලා තමයි අපි මේ කලින් මේ graph එක ඇන්දේ අපි silhouette sample යූස් කරලා තමයි මෙන්න මේ graph එකට අදාළ මෙන්න මේ values මේ individual data point වල values calculate කරගන්නේ. එතකොට silhouette sample එකත් අපිට මෙන්න මේ cluster label එක පාවිච්චි කරලා හදා ගන්න පුළුවන්. ඊළඟට මම මේ graph එක අඳින එක තමයි මෙතනදී වෙන්නේ. එතන ඒක ලොකු issue එකක් කරගන්න එපා. ඔයගලන්ට concept එක තේරෙනා නම් ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට ඒ ටික pass කරලා අපි මෙතනදී අඳ ගන්නවා මෙන්න මේ graph ටික. එතකොට මෙන්න මේ graph එකේදී මම පාවිච්චි කරලා තින්නේ කලින් කතා කරා වගේ මේ තියෙන්නේ x variable එකේ 0 සහ 1 ඒ කියන්නේ පළවෙනි feature එක සහ දෙවෙනි feature එක ඒ කියන්නේ features හතරක් තියෙනවා අපිට ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේක sepal with height petal with height ඒකෙන් පළවෙනි feature එක සහ දෙවෙනි feature එක විතරයි මේ පාවිච්චි කරලා තින්නේ ওই විදිහට ඒ ටික දීලා අපි මේකේ මේ graph එක ඇඳ ගන්නවා. එතකොට ඔයගලන්ට මෙතන පේනවා cluster වල average values ටික අපි ඒක මෙතන print කරගෙන තිනවා. ඒක print වෙන්නේ මෙන්න මෙතනදී මේ තින්නේ silhouette score එක පාවිච්චි කරලා අපි හොයාගත්ත silhouette average එකෙන්. එතකොට ওই විදිහට ගියාට පස්සේ ඔයගලන්ට මේකෙදි පේනවා cluster size එක දෙක වුණාට පස්සේ අපේ silhouette individual data point වල values වල minus values මුකුත් නැහැ. තුන වුණාමත් minus values මුකුත් නැහැ. ඔයගලන්ට පේනවා හතර වුණාට පස්සේ මේ මෙතන minus values ඇවිල්ලා තියෙනවා. පහ වුණාමත් minus values ඇවිල්ලා තියෙනවා. මෙතන මෙතන හය වුණාමත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ අවස්ථාවල හරියට cluster size එක define වෙලා නැහැ. අපිට පේනවා ඒක හින්දා මේක අපිට හොඳ cluster size එක ගන්න පුළුවන්. මේකයි මේකයි හොඳයි කියලා ඒ දෙකිනුත් මේක හොඳයි කියලා ගන්න පුළුවන්. අපි elbow method එක use කරලා ආපු data අපේ result එක use කරලා. එතකොට අපිට මෙතනදී පේනවා 3 දී තමයි අපේ distortion එක අඩු වෙලා තින්නේ. ඒ විදිහට තමයි අපි මේ k-mean use කරලා මොකක් හරි prediction එකක් ගන්නෙ. එහෙනම් මම හිතනවා ඔයගලන්ට මේ k-mean clustering algorithm එක ගැන හොඳ idea එකක් එන්න ඇති කියලා. මොනව හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගලෝ අපේ comment section එකේ දාන්න, නැත්නම් අපේ Facebook page එකේ message එකක් දාලා අහන්න, නැත්නම් අපේ community එකේ තියෙනවා community එකට join වෙන්න. community එකේ ඉන්න ගොඩක් මේ technology වලට ආස කට්ටිය ඔයගලන්ට ඒගොල්ලන්ගෙන් ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. එහෙනම් අදට මම ගිහින් එන්න wizard වලින් මම තාරුක.